සාදරයෙන් පිළිගන්නවා තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනලා තියෙන වෙනදා වගේම ඔයාලටත් වැදගත් වෙන වීඩියෝ එකක්. ඉතින් ඔයාටත් WhatsApp එකේ නැත්තම් මේ ඔයා අන්තර්ජාලයේ නැත්තම් ඔයා මේ ඉන්ටර්නෙට් එකේ වැඩ කරනකොට ඔයාටත් හම්බෙලා ඇති GB 50ක් දිනා ගන්න නත්තල් වලට, ඒ වගේම මේ වගේ ඩේටා දිනා ගන්න මුදල් තෑගි, ඒ වගේම iPhone 17 Pro Max එකක් දිනා ගන්න, ඒ වගේ තව වගේ මේ වගේ වටිනා දේවල් නිකන් දෙනවා. මේ ලින්ක් එකෙන් යන්න වගේ ගොඩක් ලින්ක් නැත්තම් වෙබ්සයිට් ඔයාටත් හම්බෙලා ඇති. ඉතින් ඔයාත් සමහර විට මේවට ගිහින් ඔයාගේ ඩීටේල්ස් මේක දීලා ඉතින් මේවා ඇත්තද, මේවා විදිහට ඇත්තටම මේවා හම්බෙනවද? ඉතින් මේ හැම දෙයක්ම වීඩියෝ එකට ගිහිල්ලා කතා කරමු. ඉතින් මේ වගේ වැදගත් වීඩියෝ බලන්න ඔයා අපිව සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න කියලා මතක් කරනවා. එහෙනම් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. හරි, ඉතින් දැන් අපි කතා කරමු මේක ඇත්තක්ද නැද්ද කියලා. ඉතින් ඔයාට මෙන්න මේ වගේ ලින්ක් ගොඩක් WhatsApp එකකින් තමයි ඔයාට එන්නේ මේක 10 දෙනෙක්ට ෂෙයා කරන්න. ඉතින් මේ වගේ එතකොට මේ වගේ GB 50ක් දිනා ගන්න පුළුවන් කියලා. ඉතින් මේ විදිහට ඔයාට එන වෙබ්සයිට් වල ඇත්තද බොරුද කියලා හොයාගන්න මං ඔයාට කියන්නම් ක්‍රමයක්. ඉතින් ඔයා මේ විදිහට ලින්ක් එකක් ආවොත් මේ ලින්ක් එකෙන් ක්ලික් කරලා ගියොත් එහෙම මේ විදිහට GB 50ක් දිනා ගන්නවා, iPhone එකක් දිනා ගන්න පුළුවන් කියලා එහෙම වෙබ්සයිට් එකක් එහෙම ඕපන් වෙයි අනිවාර්යෙන් ඔයාට. ඉතින් ඒ වෙබ්සයිට් එකේ URL එක ඔයා බලන්න. ඉතින් ඒ URL එක ඇත්තටම ෆේක් URL එකක් වගේ ඔයාට පේයි. මොකද සාමාන්‍යයෙන් ඩයලොග් එකෙන් වගේ ඩයලොග් ඔෆිෂියල් සයිට් එකෙන් මේ විදිහට කවදාවත් වැඩ කරන්නේ නෑ. නිකන් බොරු වෙබ්සයිට් එකක් ඔයාට තමයි, බොරු වෙබ්සයිට් URL එකක් තමයි ඔයාට පේන්නේ. ඉතින් ඒ වගේම මේවා ඇත්තටම කරපු අය කියන්නේ මේවා ලැබුණ අයගේ රිවිව්ස් පවා මේ වෙබ්සයිට් වල තියෙනවා. ඒ කියන්නේ මේවා ඇත්තටම ලැබුණා, මේක හොඳයි වගේ කමෙන්ට්ස් දාලා රිප්ලයි එහෙම දාලා ස්ක්‍රීන්ෂොට් පවා එවලා තියෙන, ඒ කියන්නේ ෆොටෝ ගහලා එවලා තියෙන කමෙන්ට්ස් රිවිව්ස් මේකේ දීලා තියෙනවා. එතකොට කට්ටිය හිතනවා ඇත්තටම මේක ඇත්ත වැඩක්. ඉතින් ඒකින්ද මේකෙන් ගන්න පුළුවන් කියලා මමත් ඒ කියන්නේ එයාලගේ ඩීටේල්ස් දෙනවා. ඉතින් ඇත්තටම එහෙම වෙන්නේ නෑ. මොකද එයාලම මේක කියන්නේ මේක බොරුවක්, සම්පූර්ණයෙන්ම ස්කෑම් එකක්. ඉතින් මේක ඇත්තටම එයාලම මේ විදිහට ෆොටෝස් අප්ලෝඩ් කරලා කට්ටිය විශ්වාසය තියාගන්න ඕන හින්දා තමයි මේ වගේ වැඩ කරන්නේ. ඉතින් ඉතින් මේකෙන් මෙයාලා කරන්නේ මොකද්ද කියලා දැන් ඔයාලා හිතනවා ඇති. ඉතින් මේකෙන් කරන්නේ ඔයාලගේ ෆෝන් නම්බර් එහෙම මේකෙන් ඉල්ලනවා. ඊට පස්සේ OTP code එකක් ගන්න පුළුවන් කියලා ඔයා දන්න. කියන්නේ OTP code එකක් ගහන්න කියලාත් කියනවා. ඒ කියන්නේ ඔයාගේ ඩීටේල්ස් අරගෙන ඊට පස්සේ ඔයාලට පුළුවන් ඔයාලගේ ෆෝන් එකේ තියෙන තොරතුරු ඔයාලට ලබා ගන්න. ඉතින් ඒ වගේම ෆෝන් එකෙන් ඩේටා කැපෙන විදිහට හදා ගන්නත් පුළුවන්. ඉතින් එන්න මේ විදිහට වංචනික ක්‍රියා මේ හරහා සිදු වෙන එකකින්ද ඔයා මේ විදිහට දන්නේ නැති කිසිම ලින්ක් එකක්, මොන යම් ඔය කියන්නේ දෙයක් බලාපොරොත්තු වෙන් GB, ඔය කියන්නේ ඔය GB දෙනවා, ඊට පස්සේ මුදල් තෑගි දෙනවා, iPhone අනම් මනම් වටින දේවල් දෙනවා කියලා ඔයාගේ පර්සනල් ඩීටේල්ස් ඉල්ලයි. ඉතින් කිසිම මේ විදිහට ෂුවර් නැති වෙබ්සයිට් එකට ඔයාගේ ඩීටේල්ස් දෙන්න යන්න එපා කියලා මතක් කරනවා. මොකද මේ වගේ ඒවා දුන්නොත් ඔයා අවධානමේ තියෙන ඔයාගේම ෆෝන් එක සහ ඔයාගේම වැදගත් ඩීටේල්ස්. ඒ වගේම තවත් දෙයක් මතක් කරන්න ඕනේ. ඉතින් ඔයාගේ බැංක් ඇකවුන්ට් එකේ නම්බර් පවා මේකේ ඉල්ලනවා. ඉතින් ඔයාගේ බැංකුවේ තියෙන ලක්ෂ ගණන් නෙමෙයි, ඔයාගේ කොච්චර සල්ලි තිබ්බත් ඒ ඔක්කොම නැති වෙලා යන්න පුළුවන්. ඉතින් මෙන්න මේ එකම වැඩක් හින්දා. ඉතින් අද මම මේ වීඩියෝ එක ගේන්න හේතුව ගොඩක් අය මේ ක්‍රමයට අහු වෙලා මෙයාලගේ බොරු ස්කෑම් ලින්ක් වලට අහු වෙලා ගොඩක් සල්ලි නැති කරගෙන තියෙනවා වගේම තමන්ගේ පෞද්ගලික කියන්නේ පෞද්ගලික දත්ත තමාගේ කියන්නේ ඔයාලගේ ෆෝන් නම්බර් අනම් මනම් ඔක්කොම නැති කරගෙන තියෙනවා. ඒ වගේම ගොඩක් ඩේටා දෙනවා කියලා ලින්ක් වලට ගොඩක් අය ඩේටා ලබා ගන්න මේ ලින්ක් වලට ගියපුවාම එයාලගේ ඩීටේල්ස් වලින් එයාලගේ ෆෝන් නම්බර් වලින් OTP code යවලා එයාලගේ සල්ලි පවා කපාගෙන තියෙනවා. ඒ වගේම බැංක් ඩීටේල් වලින් ඔයාලගේ සල්ලි වුණත් මේකෙන් කපා ගන්න පුළුවන් කියලා ඔයා දැන් දන්නවනේ. ඒකින්ද ඉතින් අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. මොකද මේ වගේ වැදගත් වීඩියෝ ඔයා ගාවටම ගේන්නේ අපි මුලින්ම. ඒකින්ද අනිවාර්යෙන් මේ නත්තල් කාලෙත් ඔයාලට මෙන්න මේ වගේ ලින්ක් ගොඩාක් එයි. ඉතින් කිසිම එකක් ක්ලික් කරලා යන්න එපා. ඉතින් ෂුවර් නැති කිසිම ලින්ක් එකක් ක්ලික් කරලා යන්න එපා. මොකද කෙලවෙන්නේ ඔයාටමයි. ඒකින්ද අනිවාර්යෙන් විශ්වාස නැති කිසිම ලින්ක් එකක් කිසිම වෙබ්සයිට් එකක් යන්න එපා. මොකද ගියත් ඔයා පරිස්සමෙන් වැඩ කරන්න ඕනේ. ඒකේ URL එක බලන්න ඕනේ. කිසිම ප්‍රයිවට් ඩීටේල්ස් දෙන්න එපා. ඒ වගේම මේ විදිහට ඔයාට හොඳ විදිහට වෙබ්සයිට් වල මේ විදිහේ ක්‍රම දැනගෙන වැඩ කරොත් අනිවාර්යයෙන් මේ වගේ කිසිම වංචනික කටයුත්තකට අහු වෙන්නේ නැති වෙන්න ඔයාට පුළුවන් මේ වැඩ ටික කරගන්න. ඉතින් මේක දැනුවත් කරන්න තමයි අද වීඩියෝ එක ගෙනාවේ. ඉතින් ඒකින්ද අනිවාර්යෙන් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සපෝට් එකක් දෙන්න කියලා මතක් කරනවා. එහෙනම් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා එන්නම් තවත් මේ වගේ සුපිරිම සුපිරි ඔයාට වැදගත් වෙන වීඩියෝ එකකින් හමු වෙනකන්. එහෙනම් කොල්ලෝ අපි ගිහිල්ලා එන්නම්.